ගොඩක් කට්ටිය අහලා තිබ්බ ප්‍රශ්නයක් තමයි ලැට්වියා වලට ඩිපෙන්ඩන්ට් වීසා එන්න පුළුවන්ද? එහෙම නැත්නම් මුලින්ම හස්බන්ඩ් ඇවිල්ලා වයිෆ් ගෙන්න ගන්න පුළුවන්ද? වයිෆ් ඇවිල්ලා හස්බන්ඩ් ගෙන්න ගන්න පුළුවන්ද? ඉතින් අන්න ඒ ප්‍රශ්නෙට අද මේ වීඩියෝ එකේ උත්තරය ගේනවා. අපි දැන් අද පොඩ්ඩක් එළියට ආවා. අද ඉරිද දවසක් නිසා නිවාඩු දවසක්. ඉතින් චුට්ටක් අපි එළියට යන ගමන් කතා කරමු. ලංකාවේ ඉඳලා ලැට්වියාවලට ජොබ් වීස එකක් හදාගෙන එන එක ගොඩක් අමාරු දෙයක්. ඒ නිසා ගොඩක් අය ලංකාවෙන් ලැට්වියාවට එන්නේ ස්ටුඩන්ට් වීසා එකක් දාගෙන. එතකොට කපල්ස් වලට එන්න පුළුවන් ඊළඟ ප්‍රශ්නේ තමයි දෙන්නම ස්ටුඩන්ට් වීසා දාලා එන්න ඕනේද? එහෙම නැත්නම් එක්කෙනෙක් විතරක් ස්ටඩීස් දාලා අනිත් එක්කෙනා ඩිපෙන්ඩන්ට් දාලා එන්න පුළුවන්ද කියන එක. ඉතින් ඒ ප්‍රශ්නට උත්තරේ තමයි ලැට්වියාවල එහෙම ඩිපෙන්ඩන්ට් වීසා දෙන්නේ නැහැ. ඉතින් කපල් එකක් එනවා නම් ඒගොල්ලන්ට සිද්ධ වෙනවා දෙන්නම ඉන්ඩිවිජුවලි ස්ටඩීස් වලට ඇප්ලයි කරලා එන්න. ඊළඟට ඔයාලා අහපු ප්‍රශ්නයක් තමයි ඉන්ඩිවිජුවලි ඔයාලා දෙන්න එහෙම ඇප්ලයි කරාට පස්සේ ඔයාලට බබෙක් ඉන්නවා නම් ඒ බබත් එක්ක ඉන්ඩිවිජුවලි ඇප්ලයි කරලා මෙහි ඇවිල්ලා ගේමක් ගහ ගන්න පුළුවන්ද කියන ප්‍රශ්නේ. හැබැයි මේ විදිහට බබාලත් අරගෙන එන්න එක නම් අපි රෙකමන්ඩ් කරන්නේ නැහැ. ඒකට හේතුව රටකට මුලින්ම යනවා කියලා කියන්නේ ඔගොල්ලෝ ස්ටේබල් නැහැ. ඉතින් ජොබ් එකක් හොයාගන්න ඕනේ අනිත් එක දෙන්නම ස්ටඩීස් උත් කරන්න ඕනේනේ. ඉතින් බබෙක් ගැන තියෙන ලොකු රෙස්පොන්සිබිලිටි එකක් නිසා ලැට්වියා වගේ රටකට එනකොටම බබෙක් කරාගෙන එන එක අපිට අනුමත කරන්න බෑ, රෙකමන්ඩ් කරන්න බෑ. ඒකද තව හේතුවක් තමයි ලැට්වියා වල ටිකක් මෙඩිකල් දේවල් කියන්නේ බෙහෙත් හේත් වලට ගොඩාක් ලොකු ගාණක් යනවා. ඉතින් පොඩි අය නිතර අසනීපත් වෙනවානේ. ඉතින් ඔයගොල්ලන්ට ආපු අලුත ඒ වගේ එක්ස්පෙන්සස් දරා ගන්න අමාරු වෙන පුළුවන්. ඉතින් ඇත්තටම මේ වීඩියෝ එකේදී ඕගලන්ට ඩිපෙන්ඩන්ට් වීසා ලැට්වියාවට දෙනවද නැද්ද කියන ප්‍රශ්නයට උත්තර දෙන්න හිතුනේ. මොකද නිතර නිතර ගොඩ දෙනෙක් අපේ වීඩියෝස් වලට කමෙන්ට්ස් දාලා තිබ්බා, පර්සනල් මැසේජ් දාලා තිබ්බා. නිතර නිතර මේ ප්‍රශ්නේ අහන නිසා අපි හිතුවා ඒකට විතරක් මේ විදියට රිප්ලයි වීඩියෝ එකක් කරොත් හොඳයි කියලා. ඒතර හැමෝටම ලේසි වෙයි කියලා හිතලා. එහෙනම් අපි හිතනවා ඔන්න මේ ප්‍රශ්නෙටත් ඔයගලන්ට බෞතර දෙනෙක්ට උත්තරේ හම්බ වෙන්නේ නැති කියලා. එහෙනම් අපි තවත් වීඩියෝකින් එන්න පරිස්සමෙන් ඉන්න. ඒ වගේම ඔයගලන්ට ආදරෙන් මතක් කරනවා තවදුරටත් ලැට්වියාව ගැන ප්‍රශ්න තියෙනවා නම් අනිවාර්යයෙන්ම පහළ කමෙන්ට් බොක්ස් එකේ ඔයාලගේ ප්‍රශ්නය යොමු කරන්න. ඉතින් අපි දන්න දෙයක් නම් අනිවාර්යයෙන්ම ඔයගලන්ට කියන්න.